How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න අද හදිසියෙම මම වීඩියෝ එකක් කරන්න කියලා හිතුවා. මොකද මගේ යාළුවෝ දන්නවා මම මීට කලින් වීඩියෝ එකක් දැම්මා group එකක් හදනවා කියලා WhatsApp group එකක් හදනවා කියලා. ඉතින් සෑහෙන ප්‍රමාණයක් මාත් එක්ක එකතු වුණා. ඉතින් මම හිතුවා මේ group එක කොහොමද පාවිච්චි කරන්නේ කියලා පොඩි වීඩියෝ එකක් කරන්න ඕන කියලා. මොකද ගොඩාක් කට්ටිය අහනවා කොහොමද ඒක පාවිච්චි කරන්නේ? මේක මැසේජ් කරන්නද තියෙන්නේ? හරි. අන්නේ හැමදේම පොඩ්ඩක් දැනුවත් කරන්න තමයි අද මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් මුලින්ම මතක තියාගන්න ඕනේ තාමත් කවුරු හරි group එකත් එක්ක එකතු වෙලා නැත්නම් මොකද්ද කරන්න ඕනේ? ඉතින් මම ගිය වීඩියෝ එකෙත් කිව්වා මැසේජස් එවන්න එපා. ඒවා මුකුත් නෙමෙයි කරන්න ඕනේ. කෝල් එකක් දෙන්න. කෝල් එකක් දීලා වගේ විස්තරය කියන්නේ. එතකොට අපි ඔයාව ඇඩ් කර ගන්නවා. ඒ කියන්නේ බොයිස් ලාට එක group එකක්, girls ලාට එක group එකක් විදිහට වෙන් කරලා තියෙන්නේ. ඉතින් ඒකින්ද අනිවාර්යයෙන්ම කෝල් එකක් දෙන්න ඕනේ. මැසේජස් එවන්න එපා. ඉතින් ඒක අනිවාර්යයෙන්ම මගේ යාළුවෝ හොඳටම ඔළුවේ තියා ගන්න ඕනේ. ඉතින් ගොඩක් කට්ටිය දැන් එකතු වුණා. ඉතින් දැන් මම අද කියලා දෙන්න යන්නේ කොහොමද මේ group එක පාවිච්චි කරන්නේ කියලා. ඉතින් මේ group එක පාවිච්චි කරන්න ඉස්සෙල්ලා ඔයාට දේවල් ටිකක් තියෙන්න ඕනේ. ඉතින් ඔයා ළඟ දේවල් ටිකක් තියෙන එකක් තමයි මෙන්න මේ පොත වෙන්න පුළුවන්. මේ පොත මගේ යාළුවෝ දන්නවා. ගොඩක් කට්ටිය ළඟ තියෙනවා මේ පොත. ඉතින් නැති කට්ටියක් තියෙනවා. නැති කට්ටියට මේ පොතක් ගන්න ඕනේ නැහැ. කරන්න තියෙන්නේ මගේ YouTube videos ටික. ඒ කියන්නේ ගිය අවුරුද්ද spoken English අවුරුද්දෙන් ඉගෙන ගනිමු කියන පාඩම් මාලාව තියෙනවනේ. ඒකේ පාඩම් 95ක් තියෙනවා. ඉතින් මේ වීඩියෝස් ටික බලලා මුලින් ඉඳන් ඕනනම් Tamanට අතින්ම ලියා ගන්න පුළුවන්. නැත්නම් ඒක මට කතා කරොත් ඒ PDF ෆයිල් එක ඒ පොත Tamanගේ ෆෝන් එකට ගන්නත් පුළුවන්. ඒ ටික නොමිලේ තමයි මේ හැම දෙයක්ම වෙන්නේ. ඉතින් ඒ ටික ගන්න පුළුවන්. නිකන් සරලවම හිතන්න දැන් අපිට ඕනෙන්නේ මුලින්ම පළවෙනි පාඩම. ඒ කියන්නේ මගේ අර spoken English lessons වල පළවෙනි පාඩම අර how are you, what's your name අන්න ඒ ටික තිබ්බේ. අන්න ඒ පාඩම තමයි ඕන වෙන්නේ. ඉතින් මට මේ පොත තියෙනවා. මම මේ උදාහරණයක් විදිහට පෙන්නන්නේ. මට මේ පොත තියෙන හින්දා මේ පොතේ මට තියෙන්නේ පළවෙනි පාඩම පෙරලා ගන්න. පළවෙනි පාඩම. ඔන්න ඉතින් පළවෙනි පාඩම මම පෙරලා ගත්තා. ඉතින් ගොඩාක් කට්ටිය කරන්නේ මේක ඉස්සරින් ඉඳන්ම තමන් පොතක් අරගෙන කොළ අරගෙන මේව ලියලා තියෙනවා. ඇත්තට මේක ගොඩක් වටින දෙයක්. ඉතින් කොහොම හරි කමක් නැහැ. පළවෙනි පාඩම ගන්න ඕනේ. ඉතින් ඒ වගේම ඊට පස්සේ තියෙන්න ඕනේ තමන්ගේ group එක. ඉතින් group එක ඇක්ටිවේට් කරලා තියෙන්න ඕනේ. group එක ඇක්ටිවේට් කරනවා කියන්නේ ඒ කියන්නේ group එකට ඇතුළත් වෙලා ඉන්න ඕනේ. ඉතින් ඒ වගේම හොඳ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් තියාගන්න. ඒ කියන්නේ ෆෝන් වල සමහරක් වෙලාවට සිග්නල් නැති වෙන්න පුළුවන්. මේක මේ සාමාන්‍ය කෝල් එකක් නෙමෙයි යන්නේ WhatsApp එක හරහා තමයි කෝල් කරන්නේ. මේ පාඩම ප්‍රැක්ටිස් කරන්න. මම ඉස්සෙල්ලා කිව්වා මේක මැසේජ් කරන එකක් නන් නෙමෙයි. මැසේජ් කරන එකක් නන් නෙමෙයි. මොකද්ද මේකේ කරන්න තියෙන්නේ? මේකේ තියෙන්නේ මේ ටික කට ඇරලා තව කෙනෙක් එක්ක ප්‍රැක්ටිස් කරන එක. ඉතින් group එකේ ඉන්න කට්ටියත් එක්ක ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. ඉතින් මොකද්ද මුලින්ම තියෙන්න ඕනේ? ඉතින් මෙන්න මේ වාක්‍ය ටික තියෙන්න ඕනේ. පළවෙනි පාඩමේ වාක්‍ය ටික තියෙන්න ඕනේ. ඉතින් ඊට පස්සේ පුළුවන් පළවෙනි පාඩම ප්‍රැක්ටිස් කරලා දෙවෙනි පාඩමට යන්න. ඒ හැම දෙයක්ම මම ඒ උපදෙස් දෙනවා. ඉතින් පළවෙනි පාඩම දැන්ට තියෙන්න ඕනේ. ඉතින් ඊට පස්සේ තියෙන්න ඕනේ WhatsApp group එකට ඇතුල් වෙලා ඉන්න ඕනේ. අනිත් එක තමයි මෙන්න මේ වගේ hands free එකක් අනිවාර්යයෙන්ම තියාගන්න. මොකද ෆෝන් එකෙන් නිකන් ඔයා මෙහෙම කතා කරන්න ගියාම ඒක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. මොකද hand free එක ඔයාගේ ෆෝන් එකට ගහගත්තාම ඔයාට මේ පොතත් බලන්න පුළුවන්. නැත්නම් අර ඔයාගේ වාක්‍ය ටික බලන්න පුළුවන්. හරි. ඒකින්ද මේ පහසුකම තියෙනවා. හොඳ පැහැදිලිව ඇහෙනවා. හරි. මොකද්ද කරන්න ඕනේ? පොත තියෙන්න ඕනේ. ඉතින් ෆෝන් එකට මේ වගේ hands free එකක් මෙහෙම කන්ට දාගන්න එකක් තියෙන්න ඕනේ. තේරුණා නේද? ඊට පස්සේ කරන්න තියෙනවා ඔයාලට group එකට message එකක් දාන්න. ඉතින් group එකට message එකක් දාන්න. ඔයා girls ලගේ group එකේ නම් ඉන්නේ. ඒ group එකට message එකක් දාන්න. මම මේ වෙලාවේ නිදහසේ ඉන්නේ. මම free. ඉතින් කවුද මාත් එක්ක කතා කරන්න කැමති? කවුද මාත් එක්ක practice කරන්න කැමති? නැත්නම් ඔයා වෙලාවක් කියලා group එකට දාන්න. මම මේ වෙලාවට free. එතකොට කවුරු හරි කතා කරන්න පුළුවන්. ඊට පස්සේ කවුරු හරි හරි මම කැමතියි කිව්වම එයාගේ උඩ touch කරාම ඒ message එක උඩ touch කරාම තියෙනවා කෝල් කියලා ඔප්ෂන් එකක්. ඒ කියන්නේ කෝල් කරන්න පුළුවන් ඔප්ෂන් එකක් තියෙනවා. ඒ කෝල් කරාම WhatsApp එකෙන් කෝල් එකක් යනවා. ඉතින් එයාට කෝල් එකක් යනවා. ඉතින් ඒ කෝල් එක යනකොට සල්ලි කැපෙන්නේ නැහැ. ඔයාට තියෙන්නේ ෆෝන් එකට data දාලා use කරන්න. තේරුණා නේද? ඉතින් නිකන් කෝල් ගත්තොත් නේ සල්ලි කැපෙන්නේ. ඉතින් WhatsApp එක හරහා ගන්නකොට සල්ලි කැපෙන්නේ නැහැ. හැබැයි ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක හොඳට පොඩ්ඩක් තියෙන්න ඕනේ. හොඳට සිග්නල් තියෙන්න ඕනේ. නැත්නම් අර සමහරක් වෙලාවට කැඩි ඇහෙන්න පුළුවන්. අර හරියට සිග්නල් නැතුනම සමහරක් වෙලාවට ඩිලේ වෙන්න පුළුවන්. ඔයා කිව්වහම ටිකක් පරක් වෙලා තමයි අරයට ඇහෙන්නේ. එයා කියන එක ටිකක් පරක් වෙලා තමයි ඔයාට ඇහෙන්නේ. ඒකින්ද හොඳට සිග්නල් තියෙන්නත් ඕනේ. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි අනිවාර්යයෙන්ම ඔයා ළඟ තියෙන්න ඕනේ. ඉතින් දැන් මම කරලා පෙන්නන්නම් කොහොමද මේක ප්‍රැක්ටිස් කරන්න කියලා. ඉතින් මම යාළුවෝ 3 දෙනෙක්ට විතර කතා කරලා මමත් ඔයාට පෙන්නන්නම් කොහොමද මේක ප්‍රැක්ටිස් කරන්නේ කියලා. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් දැන් ඒක කොහොමද ප්‍රැක්ටිස් කරන්නේ කියලා. ඔන්න බලන්න මගේ පළවෙනි යාළුවට කතා කරලා කොහොමද මම පළවෙනි පාඩම ප්‍රැක්ටිස් කරන්න කියලා. ඕන දැන් මගේ යාළුවන්ට බලන්න පුළුවන් කොහොමද මම මේ පාඩම මගේ පළවෙනි යාළුවත් එක්ක ප්‍රැක්ටිස් කරන්න කියලා. දැන් හොඳට අහගන්න දැන් මම මේ WhatsApp එකෙන් එක්කෙනෙක්ට කෝල් කළා. ඉතින් දැන් එයාත් එක්ක ප්‍රැක්ටිස් කරන්න යන්නේ. බලමු කොහොමද ප්‍රැක්ටිස් කරන්න කියලා. මම මුලින්ම මේ පළවෙනි පාඩමේ ප්‍රශ්න ටික එයාගෙන් අහනවා. එයා උත්තර දෙනවා. ඊට පස්සේ මම කියනවා එයාටත් අහන්න කියලා. ඔන්න බලන්න කොහොමද ප්‍රැක්ටිස් කරන්න කියලා. හෙලෝ. හලෝ. හරි. අපි පළවෙනි පාඩම ප්‍රැක්ටිස් කරමුද එහෙනම්? හරි. හරි. මම ප්‍රශ්න ටික අහන්නම් මුලින්ම හොඳේ? හා. හරි. How are you? I'm
Fine, thank you. Okay, what's your name? My name is Kudu. Okay, how old are you? I am 49 years old. Okay, where do you live? I live in Piliyandala. Okay, what's your school? My school is Piliyandala Center College. What's your school? My school is Piliyandala Center College. Okay, which grade are you in? I'm not to go to school. හරි. දැන් දැක්කනේ. දැන් සමහරක් වෙලාවට එක එක එහෙම වෙන්න පුළුවන්. දැන් මේ ප්‍රශ්න අහුවම උත්තර දෙනකොට වරදින්න පුළුවන්. ඉතින් ඒවා ඔයගොල්ලන්ට පුළුවන් මගෙන් අහගන්න. දැන් එහෙම වැරදි එකක් තමයි කිව්වේ. ඉතින් ඒවා ගණන් ගන්න එපා. වරදින්න ඕනේ. වැරදි තමයි අපිට මේ ටික ඉස්සරහට කරගෙන යන්න පුළුවන්. ඒකින්ද ඒවා පොඩ්ඩක්වත් ගණන් ගන්න එපා. හරි. තේරුණා නේද මගේ නෝට? බලමු එහෙනම් ඊළඟ එක. Do you have siblings? Yes, I have 2 brothers and 2 sisters. Okay, what's your brother's name? My brother's name is Jayveer. Okay, what's your favorite subject? My favorite subject is science. Okay, what's your father? My father is a farmer. Okay, what's your mother? My mother is a My mother is a housewife. housewife. Right, හරි. ඕන දැන් මං හිතනවා මගේ යාළුවන්ට තේරෙන්නේ නැති කියලා කොහොමද ප්‍රැක්ටිස් කරන්න කියලා. දැන් ඉතින් මම යාට කියනවා මගෙනුත් මේ ප්‍රශ්න ටික අහන්න කියලා. ඉතින් මේව කරන් යනකොට ඇත්තටම මගේ යාළුවන්ට සමහර කටිය තේරෙන්නේ නැති සමහර වෙලාවට මේ උත්තර දෙන විදිහ වැරදි. ඉතින් ඒව ගණන් ගන්න එපා. මේ වැරදි තමයි කරන් යන්න ඕනේ. තේරුණා නේද? බලමු දැන් එයා කොහොමද මගෙන් ප්‍රශ්න ටික අහන්න කියලා. හරි, එහෙනම් මගෙන් ප්‍රශ්න ටික අහනවද? Okay. Right. How are you? I'm fine, thank you. What is your name? My name is Dilan. How old are you? I'm 28 years old. Where do you live? I live in Piliyandala. What is your school? My school is Piliyandala Central College. Which grade are you in? I'm not going to school. Do you have a sibling? Yes, I have a brother. What is your brother's name? My brother's name is Ashen Madhuvantar. What is your favorite subject? My favorite subject is English. What is your father? My father is a farmer. What is your mother? My mother is a housewife. රයිට්. ඉතින් දැන් මගේ යාළුවන්ට තේරුණා නේද? ඉතින් ඔන්න ඔය විදිහට තමයි ප්‍රැක්ටිස් කරන්නේ. ඉතින් ඔය එක්කෙනෙක් එක මගේ යාළුවෙක් එක්ක තමයි මම ප්‍රැක්ටිස් කරේ. හරි. එහෙනම් බලමු දැන් මගේ අනිත් යාළුවොත් එක්ක කතා කරලා කොහොමද අපි ප්‍රැක්ටිස් කරන්න කියලා. බලමු. හෙලෝ. Hello. හරි. අපි එහෙනම් lesson number 1 එක ප්‍රැක්ටිස් කරමුද? හරි. Right. හරි. How are you? I'm fine, thank you. Okay, what's your name? My name is Ashen Madhuvantar. Okay, how old are you? I am 23 years old. Okay, where do you live? I live in Piliyandala. Okay, what's your school? My school is Piliyandala Central College. Okay, which grade are you in? I am not going to school. Right, okay. Do you have siblings? Yes, I have a brother. Okay, what's your brother's name? My brother's name is Dilan Nimmika. Okay, what's your favorite subject? My favorite subject is maths. Okay, what's your father? My father is farmer. Okay, what's your mother? My mother is a housewife. හරි. දැන් මම හිතනවා මගේ යාළුවන්ට තේරෙන්නේ නැති කියලා කොහොමද එයා උත්තර දුන්නේ මම ප්‍රශ්න අහනකොට. දැන් ඔන්න බලන්න එයාට කියනවා මම මගෙන් ප්‍රශ්න අහන්න කියලා. ඔන්න බලමු දැන් කොහොමද වෙන්නේ කියලා. How are you? I'm fine, thank you. How are you? What? I'm fine, thank you. Okay. What's your name? Yeah, my name is Dilan Nimmika. How old are you? I'm 28 years old. Where do you live? Sorry? Where do you live? I live in Piliyandala. Okay. What's your school? My school is Piliyandala Central College. Which grade are you in? I'm not going to school. Do you have siblings? Yes, I have a brother. What's your brother's name? Sorry? What's your brother's name? My brother's name is Ashen Madhuvantar. What's your favorite subject? My favorite subject is science. What's your father? My father is a farmer. What's your mother? My mother is a housewife.
ඉතින් එහෙනම් තව යාළුවෙක් එක්ක මම කතා කරලා පෙන්නන්නම් කොහොමද ප්‍රැක්ටිස් කරන්න කියලා. ඉතින් මේ පාඩමම දැන් මගේ යාළුවෝ බලනවා ඇති ඇයි මේ පළවෙනි පාඩම විතරක් ප්‍රැක්ටිස් කරන්න කියලා. ඉතින් ඒක තමයි වෙන්න ඕනේ එකම දේ. ඒ කියන්නේ කීප සැරයක් දවස් දෙකක් විතර මේ පළවෙනි පාඩමම හොඳට ප්‍රැක්ටිස් කරන්න. ඉතින් මේවා කියන් යනකොට ඒ කියන්නේ මේවා කරගෙන යනකොට මොනවා හරි මගෙන් අහගන්න දෙයක් තියෙනවා නම් මට කතා කරලා අහන්න පුළුවන්. දැන් ඉස්සෙල්ලා ඇහුවා මෙන්න මෙහෙම දෙයක්. What's your father කියලා. My father is a farmer. ඉතින් ඔයාගේ තාත්තා ඩොක්ටර් කෙනෙක් නම් ඉංජිනේර් කෙනෙක් නම් කාපෙන්ටර් කෙනෙක් නම් ඉතින් සමහර වෙලාවට දැන් අපි කියමුකෝ වඩු මහත්තයෙක්. එතකොට කාපෙන්ටර් කියලානේ කියන්නේ. ඒ වචනේ දන්නේ නැත්නම් මගෙන් අහන්න පුළුවන් මේකට කොහොමද කියන්නේ කියලා. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් අන්න ඒක හොඳටම ඔළුවේ තියාගන්න ඕනේ. මොනවා හරි එහෙම අහගන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මගෙන් අහන්න පුළුවන්. දැන් මේකේ තියෙන මේ මගේ විස්තරේ දාලා. ඉතින් මේක තමන්ගේ විස්තර කියන්න. දැන් what's your name කිව්වහම my name is Dilan කියලා හරියන්නේ නැහැ මගේ යාළුවෝ. ඉතින් තමන්ගේ නම කියන්න. my name is කුමුදුනි. my name is අශේන්. අන්න ඒ විදිහට තමන්ගේ නම කියන්න පුළුවන්. තේරුණා නේද? දැන් මේ තියෙන මගේ විස්තරේ දාලා. ඉතින් එහෙනම් බලමු තව කෙනෙක් එක්ක ප්‍රැක්ටිස් කරලා කොහොමද කියලා. ඉතින් එයා තමයි දැන් මගේ මුලින්ම ප්‍රශ්න අහන්නේ පළවෙනි පාඩමේ. බලමු එහෙනම් කොහොමද එයා ප්‍රශ්න අහන්නේ කියලා. Hello. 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 Right. මගේ මුලින් ප්‍රශ්න අහනවද? හරි. මම හරි. අහන්න. හරි. Okay. How are you? I'm fine, thank you. How are you? I'm also fine, thank you. Okay. What's your name? My name is Dilan Nimmika. How old are you? I'm 28 years old. Where do you live? I live in Dampe. What's your school? My school is Piliyandala Central College. Which grade are you in? I'm in grade 10. Do you have siblings? Siblings කියන්නේ මම ඒක siblings කියන එකේ තේරුම මොකද්ද? Siblings කියන්නේ සහෝදර සහෝදරියන්. Yes. I have a sister. Alright. Then what's your sister's name? My sister's name is නම මතක නැහැනේ. My sister's name is Ruvini. Right, okay. What's your favorite subject? My favorite subject is Sinhala. Right. What's your father? What's your father? තාත්තගේ නම දහන්නේ? රැකියාව. මොකද? රැකියාව. තාත්තගේ රැකියාව අහන්නේ නේ? ඔව්. තාත්තගේ රැකියාව. My father is a doctor. My father is a doctor. දැන් මම අහන්නද ප්‍රශ්න ටික? ඔව් මගෙන් අහන්නද? හරි. How are you? I'm fine, thank you. How are you? Yeah, I'm fine. What's your name? My name is Ruvini Satisha. Okay. How old are you? I'm 22 years old. Right. Okay. Where you do live? No, where do you live? කොහොමද අහන්නේ? Where do you live? Where do you live? I live in Piliyandala. හරි. What's your school? Sorry? What's your school? My school is Piliyandala Central College. Okay. Which grade in you? No. Which grade are you in? හරි. Which grade are you in? මම ඉස්කෝලේ යන්නේ නැහැ කියලා තමයි මට කියන්න ඕනේ. කොහොමද කියන්නේ? ඒක මාත් දන්නේ නැහැ. අපි ඒක අහමු නේද? අහමු. අපි ඒක රියල් ස්ටාර්ට් එකෙන් අහමු කොහොමද කියන්නේ කියලා කෝල් එකක් අරගෙන නේද? ඔව්. හරි. දැන් මේකේ නම් තියෙන I am in grade 12 කියලා. ඒ කියන්නේ මම ඉන්නේ 12 වසර. 12 වසර කියලා. ඉස්කෝලේ යන්නේ නැහැනේ. ඉස්කෝලේ යන්නේ නැහැ කියන්නේ කොහොමද කියලා අපි අහමු කෝල් කරලා. දැන් අපි ඒක දන්නේ නැහැ නේ. හරි. හරි. අනිත් එක. ඔය අහන්න ඕනේ. මම නේ අහන්නේ. හරි. Do you have siblings? Yes, I have a brother and a sister. I have a brother and a sister. ඒ කියන්නේ සහෝදරයෙකුයි සහෝදරියකුයි ඉන්නවා. සහෝදරයෙකුයි සහෝදරියකුයි ඉන්නවා. අක්කට උඩ මොකද සහෝදරිය කියන්නේ sister. එතකොට අක්කට ඒකක් දන්නේ නැහැ මම හරියට. අපි අහමුද? ඒව අහමුනේ. හරි. අහමුනේ. ඒව මතක තියාගන්න. What's your brother's name? My brother's name is Prabhat. Right. හරි. What's your favorite subject? ඉතල කිව්වනේ මේ අක්ක කෙනෙක් ඉන්නවා කියලා. What's your sister's name? My sister's name is Pavitra. හරි. What's your subject favorite? ඒක අහන්න ඕනේ. What's your favorite subject? What's your favorite subject? My favorite subject is English. English. What's your father?
මගේ තාත්තා ව්‍යාපාරිකයෙක්ෙක් මට කියන්න දැනෙනවා. ව්‍යාපාරිකයට කියන්නේ බිස්නස්මන්. ඉතින් මගේ යාළුවන්ට තේරෙන්නේ නැති කොහොමද අපි දැන් ප්‍රැක්ටිස් කළේ කියලා. ඉතින් මේ ප්‍රැක්ටිස් කරනකොට මගේ යාළුවන්ට තේරෙන්නේ නැති අපිට වැරදුනා. ඉතින් අපි දන්නේ නැති දේවල් තිබ්බා. ඉතින් ඒවා ඉතින් අපෙන් අහගන්න පුළුවන්, මගෙන් අහගන්න පුළුවන්. ඉතින් මට කෝල් එකක් දීලා කොහොමද මේකට කියන්නේ, මේකට මොකද්ද කියන්නේ, අන්න ඒව අහගන්න පුළුවන්. ඉතින් ප්‍රධානම දේ තමයි පළවෙනි පාඩම ප්‍රැක්ටිස් කරනකොට ඉතින් පළවෙනි පාඩමෙන් විතරයි ප්‍රශ්න අහන්න ඕනේ. මගේ යාළුවෝ තේරුණා නේද? ඉතින් අපි මේක හරි පිළිවෙලට එක්ක යන්නේ. ඉතින් එතකොට පළවෙනි පාඩම දවස් දෙකක්වත් කරන්න ඕනේ. ඊට පස්සේ තමයි ඊළඟ පාඩමට එක්කගෙන යන්නේ. ඉතින් ඊළඟ පාඩමට යනකොට පළවෙනි පාඩම ඒ තමාරුයි නම් ඒ යන්නත් එපා. පළවෙනි පාඩම හොඳටම ප්‍රැක්ටිස් වුණාට පස්සේ තමයි ඊළඟ එකට යන්නේ. ඉතින් පළවෙනි පාඩම ප්‍රැක්ටිස් කරනකොට තමන්ගේ දේවල් කියන්න. මේ මගේ දේවල් තමයි මම මේ වාක්‍යවල දීලා තියෙන්නේ. ඉතින් ඒවා තමන්ගේ විදියට හදා ගන්න. දැන් මම මේකේ සඳහන් කරලා තියෙන්නේ මට ඉන්නේ සහෝදරෙක් කියලා. ඉතින් ඕගොල්ලන්ට සමහරක් වෙලාවට සහෝදරෙක් ඉන්න පුළුවන්, සහෝදරියක් ඉන්න පුළුවන්, සහෝදරයෝ දෙන්නෙක් ඉන්න පුළුවන්, සහෝදරියෝ තුන් දෙනෙක් ඉන්න පුළුවන්. ඉතින් අන්න ඒවා කියන්න. ඉතින් ඒවා කියන්න යනකොට අමාරුයි නම් ඒක කියන්න තේරෙන්නේ නැත්තම් මගෙන් අහන්න. ඉතින් ඒ හෙල්ප් එක, ඒ උදව්ව හොඳටම මගේ යාළුවන්ට මම කරනවා. ඉතින් ඔන්න ඔය විදියට තමයි මගේ යාළුවන්ට මේ ඉංග්‍රීසි ටික ප්‍රැක්ටිස් කරන්න තියෙන්නේ. කට ඇරලා තේරුණා නේද? මගේ යාළුවන්ට මේකේ මැසේජස් යවන එකක් නෙමෙයි. ඔයා ෆ්‍රී ඉන්න වෙලාවට මැසේජ් එකක් යවන්න. දැන් මම ෆ්‍රී. කාත් එක්ක හරි මට කතා කරන්න පුළුවන්ද? කවුරු හරි මට කතා කරනවද කියන එක විතරයි මැසේජ් එකක් විදියට යවන්න පුළුවන්. නැතුව මේක chat කරන්න තියෙන group එකක් නෙමෙයි. මම හිතනවා ඔය හැම දෙයක්ම මගේ යාළුවෝ ගොල්ලුවට යන්නේ නැති කියලා. හොඳට කට ඇරලා ඉතින් group එකේ ඉන්න යාළුවොත් එක්ක ප්‍රැක්ටිස් කරන්න. එහෙනම් අපි group එකත් එක්ක එකතු වෙලා තමන්ගේ මේ ඉංග්‍රීසි කතනය හොඳටම වැඩි දියුණු කරගන්න.